මේ මං හදපු රොටි උදෑසන ආහාරයයි. දැක්කද ලස්සනයි නේද? මේ ලුණු මිරිස් උම්බලකඩ ටිකක් එහෙම දාලා රසවත්ව හැදුවා. ඉතින් එන්න මාත් එක්ක රස බලන්න. මේ ලස්සන මලකුත් අපේ දුව හදලා තියෙනවා මේ පිට තියන්න. ලස්සනයි නේද? ඈ ඉතින් ලංකාවේ පොල් නෑ. පොල් නැති හින්දා මම හැදුවේ කිරිපිටි වලින්. දන්නවද කිරිපිටි වලින් රොටි හදලා බලන්නකො රස. හරිම රසයි. ඔන්න අපේ ටාන් ටූන් නම් කන්නයි යන්නේ. රසවත් රොටි. එන්නකො ඉතින් අපිත් එක්ක රහ බලන්න. ඈ මේ කුවේට් එකෙන් ගෙනාවු කිරිපිටි තුන ටිකක් වැඩිපුර ඒව දාලා හැදුවා. අනේ පොල් නෑ අප්පා, ලංකාවට ආවේ පොල් එක්ක හොඳ පොල් රොටියක් කන්න බලාගෙන. ඒකටත් පින නැති වුණානේ බලන්නකෝ. ඈ මෙහෙමවත් කාලා බලමු නේද? ඒ වුණාට හැබැයි රසයි. කාලා බලන්නකෝ කිරිම කිරි රසයි. බයි.